කෝප්ලන්ඩ් බ්‍රෑන්ඩ් එකෙන් එන පිස්ටන් ටයිප් සෙමි හර්මැටික් කම්ප්‍රෙසර් එකක්. මේකේ වයින්ඩින් එක පිච්චිලා තිබුණා. ඒ වගේම මේකේ කනෙක්ටිං රොඩ් දෙකක් සම්පූර්ණයෙන්ම කැඩිලා ගිහිල්ලා තිබුණා. පිස්ටන් වලට හානියක් වෙලා තිබුණේ නැහැ. ඒත් කනෙක්ටිං රොඩ් දෙකක් සම්පූර්ණයෙන්ම මේකේ කඩලා හිර වෙලා තමයි තිබුණේ. මේක සම්පූර්ණයෙන් අපි ඕවර්හෝල් එකක් කරලා අලුතෙන් රීවයින්ඩින් කරලා කනෙක්ටිං රොඩ් දාලා තමයි අපි මේක හයි කරේ. සම්පූර්ණයෙන්ම අපි මේකේ ගෑස්කට් සෙට් එක, ඔයිල් වගේම හැම දෙයක්ම අලුතෙන් දාලා තමයි මේ කම්ප්‍රෙසර් එක ආපහු සිස්ටම් එකට හයි කරේ.